මේ වීඩියෝ එක මම ඔයාලට පෙන්නනවා ඔයාලා අලුතින් bricks build theme එක install කරාම වෙනස් කරන්න ඕනේ settings මොනවද කියලා. මම කලින් වීඩියෝ එකක් ගෙනාවා bricks build එක ගැන කතා කරලා කොහොමද ඒකෙන් වැඩ කරන්නේ කියලා. ඉතින් ඒක බලපු ගොඩක් දෙනෙක් කියලා තිබ්බා bricks build එක ගැන tutorial series එකක් අරන් එන්න කියලා. ඉතින් මම හිතුවා bricks build එක ගැන videos ටිකක් කරන්න. නමුත් මම ඔයාලට කියන්න ඕනේ මුලින්ම මේ වීඩියෝ එක පටන් ගද්දී bricks build එකේ free version එකක් නැහැ. ඔයාලා paid version එක අරගන්න ඕනේ ඒක use කරන්න නම්. හැබැයි මම අර කලින් වීඩියෝ එකෙත් කිව්වා වගේ ගොඩක් powerful හොඳ build එකක් bricks build කියලා කියන්නේ. මෙතනදී මම කියන්න ඕනේ ඔයාලට මේක ගන්න idea එකක් තියෙනවා නම් අද හෙටම අරගන්න. මොකද මම pricing එකට වෙන්නම් get bricks කියන එකට එන්න bricks builder site එකට ඇවිල්ලා මේ දැන් තියෙන pricing වෙනස් වෙනවා ජනවාරි මාසේ 15 වෙනිදා. 15 වෙනිදාෙන් පස්සේ මෙන්න මේ lifetime plan එක website එකකට තියෙන lifetime plan එක නැතුව යනවා. එතකොට ඒක ආයේ නැහැ. unlimited websites වලට LTD එක නැත්තම් lifetime plan එක තියෙනවා. හැබැයි ඒක $600ක් දක්වා වැඩි වෙනවා. දැන් තියෙන්නේ $250යි. ඉතින් ලොකු ප්‍රතිශතයකින් මිල වැඩි වෙනවා. lifetime කියලා කියන්නේ ඔයා මේක buy කරාට පස්සේ ආයෙ ගෙවන්න ඕනේ නැහැ. අවුරුද්දෙන් අවුරුද්දට දිගටම ඔයාලට වෙබ්සයිට්ස් වලට යූස් කරන්න පුළුවන්. ඒ වගේම 15 වෙනිදාෙන් පස්සේ යාලා මෙන්න මේ yearly plan එක හඳුන්වා දෙනවා. මේකෙදි හැම අවුරුද්දෙම ඔයාලට මේ amount එක ගෙවලා අලුත් කරන්න ඕනේ bricks build එක පාවිච්චි කරන්න. ඉතින් එක option එකක් තියෙනවා එක වෙබ්සයිට් එකකට ඒක $79. එතකොට වගේ එක වෙබ්සයිට් එකක් නේ තියෙන්නේ. $79 ගානේ හැම අවුරුද්දෙම ඔයා ගෙවලා renew කරගන්න ඕනේ. හැබැයි මේ one website lifetime එකේදී එකපාරක් ඔයා අරගත්තාට පස්සේ ආය කවදාවත් ගෙවන්න ඕනේ නැහැ. හැබැයි මේක 15 වෙනිදාෙන් පස්සේ නැහැ මේ ඔප්ෂන් එක. ඒ වගේම 3 වෙබ්සයිට්ස් වලට $149 per year, unlimited වෙබ්සයිට් වලට $250 per year. මෙතනදි වෙනස තමයි මේකයි මේ 250 වෙනස. මේක LTD එකක්. මේක yearly අපි pay කරන්න ඕනේ ඔප්ෂන් එකක්. ඉතින් මම මේක මේ වීඩියෝ එක ඉක්මනට ගේන්න හේතුව 15 වෙනිදාට කලින් ඔයාලා අරගන්න මේක ගන්න ඔයාලට කැමැත්තක් තියෙනවා නම් ඉතින් 15 වෙනිදා පස්සෙත් ඔයාලට ගන්න පුළුවන්. මොකද අවුරුද්දෙන් අවුරුද්දට ගෙවන්න නිසා ඒකත් හොඳ ඔප්ෂන් එකක්. එකපාර වැඩිපුර ගෙවන්න අවශ්‍ය නැහැ. ඉතින් ඔයාලා Elementor Pro එක වගේ ගන්න හිතන් ඉන්නවා නම් මම ඒකට වඩා ගොඩක් රෙකමන්ඩ් කරනවා bricks builder එක. ඒ වගේම තමයි ඔයාලට මේක පොඩ්ඩක් try කරලා බලන්න ඕන නම් bricks builder site එකට ඇවිල්ලා මෙතන try bricks කියන උඩ click කරන්න. ඊට පස්සේ ඔයාගේ email එක දීලා account එකක් හදාගන්න පුළුවන්. account එක හදාගත්තාම ඔයාලට free website එකක් හම්බ වෙනවා. මේකෙදි ඔයාලට මේ bricks build එක වැඩ කරන්නේ කොහොමද? මේ හැම දෙයක්ම ටෙස්ට් කරලා බලන්න පුළුවන්. දැන් මම මේ වීඩියෝ එකේ පෙන්වන විදිහට settings උදාහරණයක් ඔයාලට free මේ විදිහට ටෙස්ට් කරලා බලන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලට ගන්න කලින් පොඩ්ඩක් චෙක් කරලා බලන්න ඕන නම් මේ ඔප්ෂන් එක පාවිච්චි කරලා ටෙස්ට් කරලා බලන්න. දැන් අපි යමු අද වීඩියෝ එකට. මම දැන් අලුත්ම WordPress installation එකක ඉන්නේ. මේකේ මුකුත් නැහැ. ඔයාලට පේනවා අලුත්ම WordPress installation එකක්. දැන් අපි බලමු අලුතෙන්ම මේ bricks builder theme එක ගත්තාම මේක install කරන්නේ කොහොමද කියලා. මුලින්ම appearance themes වලට එන්න. ඊට පස්සේ add new theme කියන එක දෙන්න. ඉතින් මේක තමයි පළවෙනි විශේෂම දේ. මේක plugin එකක් නෙමෙයි theme එකක්. සාමාන්‍යයෙන් අපි page builder එකක් කිව්වහම plugin එකක් විදිහට තමයි එන්නේ. Elementor වෙන්න පුළුවන් වෙනත් page builder එකක් තමයි මේක plugin එකක් විදිහට එන්නේ. ඉතින් bricks build එක plugin එකක් නෙමෙයි theme එකක්. වැරදිලා plugins add new යන්න එපා. ඒක මටත් වෙලා තියෙනවා. upload theme කියන එකට එන්න. ඊට පස්සේ choose file දීලා මේ විදිහට ඔයා download කරගත්ත bricks file එක ලබා දෙන්න. zip file එකක් විදිහට එන්නේ. ඔයා purchase කරාම my account page එකට ගිහලා ඔයාට මේක download කරගන්න පුළුවන් zip file එකක් විදිහට. ඊට පස්සේ install දෙන්න. ඊට පස්සේ මේක activate කරන්න එපා. අපි child theme එකත් activate කරගමු. themes කියන එකට එන්න ආයෙත්. ඊට පස්සේ ආයෙ add new upload theme. දැන් ඔයා download කරගන්න child theme එක bricks website එකෙන්. ඔයා bricks build එක මිලදී අරගෙන bricks account එකට ආවහම මේ විදිහට download කියලා option එකක් තියෙනවා. මෙතනින් තමයි ඔයා normal theme එක download කරගන්නේ. ඒ වගේම child theme කියලා option එකකුත් තියෙනවා. ඒකත් download කරගන්න මේක උඩ click කරලා. ඊට පස්සේ download කරගත්ත child theme එකත් choose file දීලා upload කරගන්න. ඊට පස්සේ install කියන එක දෙන්න. මේ child theme එකකින් කරන්නේ අපි custom codes වගේ add කරොත් එහෙම theme එකට theme එක update කරද්දී ඒ codes නැති වෙන්නේ නැහැ child theme එකක් පාවිච්චි කරන එකේ. child theme එක ඊට පස්සේ activate කරන්න. එතකොට මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් bricks දැන් ඔයා install කරන් තියෙන්නේ. ඊළඟට activate license කියන එක දීලා ඔයාගේ dashboard එකට ඇවිල්ලා license වලින් මේ code එක copy කරගෙන මෙතනට paste කරලා activate license කියන එක දෙන්න. එතකොට license activated කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් අපි bricks theme එක අරගෙන install කරලා activate කරගෙන තියෙන්නේ. දැන් ඔයා එන්න ඕනේ settings වලට. ඊට කලින් මම දැන් ඔයාලට front end එකට නිකන් ගිහිල්ලා පෙන්නුවොත් මේ විදිහට blank site එකක් තමයි තියෙන්නේ. header එකක් footer එකක් මුකුත් නැහැ. bricks build එකේදී මේවා මුකුත් අපිට default එන්නේ නැහැ. අපිට manually හදන්න තියෙන්නේ. ඉතින් ඒක කෙන්ට හිතෙන්න පුළුවන් කරදරේ වගේ කියලා. නමුත් අපිට full control එක හම්බ වෙනවා අපේ website එකේ. අපේ website එකේ හැම template එකක් මේ කියන්නේ header එක, footer එක, single post template එක, post archive pages මේ හැම දෙයක්ම අපිට bricks build එක පාවිච්චි කරලා
හදන්න පුළුවන්. ඉතින් මුලින්ම settings වලට එන්න. ඊට පස්සේ මම settings කිහිපයක් වෙනස් කරන්නම්. ඒවා ඔයාලා වෙනස් කරා නම් හරි. ඒවා තමයි මම recommend කරන settings. මුලින්ම SVG uploads කරන්න admin ට විතරක් අවස්ථාව ලබා දෙන්න. මොකද admin නේ website එක වැඩ කරන්නේ. SVG වගේ එකක් තියෙන එක useful වෙනවා අපිට logo එකක් වගේ upload කරද්දී. ඊළඟට ඔයා SEO plugin එකක් පාවිච්චි කරනවා නම් slim SEO වෙන්න පුළුවන්, rank math වෙන්න පුළුවන්. මේ දෙක disable කරන්න. මොකද මේක enable වෙලා තිබ්බොත් එහෙම මේකිනුත් මේ options generate වෙනවා. ඔයාගේ SEO plugin එකනුත් generate වෙනවා. ඒකින්ද දෙක conflict වෙනවා. ඔයාගේ SEO plugin එක පාවිච්චි කරන්නේ නැත්නම් මේවා enable කරන්න. SEO plugin එකක් පාවිච්චි කරනවා නම් මම recommend කරනවා පාවිච්චි කරන්න කියලා මේ දෙක disable කරන්න. ඊට පස්සේ පහළට එන්න ඇවිල්ලා මේ තියෙන දේවල් මේ විදිහටම තියන්න පුළුවන්. save settings කියන එක දෙන්න. ඊළඟට build access කියන page එකට එන්න. මෙතනින් code execution එක admin ට විතරයි කියලා දීලා save දෙන්න. ඊට පස්සේ templates මෙතනට ඔයාලට add කරන්න පුළුවන් මොනවා හරි templates තියෙනවා. ඉතින් bricks build එකට ගොඩක් templates තියෙනවා. ඔයාලට search කරලා බලන්න පුළුවන්. අපිට sections, containers, එක cards මේ හැම දෙයක්ටම වගේ templates තියෙන libraries තියෙනවා. ඉතින් check කරලා බලන්න පුළුවන්. මෙතනදී දැනට මුකුත් කරන්න අවශ්‍ය නැහැ. ඊළඟට build කියන එකට එන්න. ඒකෙදි මුලින්ම disable auto save. ඒ කියන්නේ auto save කියලා feature එකක් තියෙනවා. අපි වැඩ කර කරද්දී ඒක auto save වෙනවා. ඒක අපිට උදව් වෙන feature එකක් වගේ කියලා හිතෙන්න පුළුවන්. නමුත් ඒක අපිට අමාරුයි. අපි මොකක් හරි වැඩක් කරනවා නම් අපිට manual save කරන එක තමයි මම recommend කරන්නේ. ඊළඟට පොඩ්ඩක් පහළට ඇවිල්ලා මෙතන toolbar logo link කියන එක open new link කියන එක දෙන්න. ඊට පස්සේ මේ option දෙකම enable කරන්න. ඊළඟට disable element spacing කියලා තියෙනවා. ඒකත් disable කරන්න. මේකෙන් කරන්නේ අපිට ඕන නම් පුළුවන් mouse එකෙන් මේ විදිහට drag and drop කරලා paddings වගේ දේවල් add කරන්න අපේ web page එකේ layout එකට. ඉතින් ඒක lazy තමයි. හැබැයි ඒකෙන් වැරදිලා අපිට paddings add වෙන්න පුළුවන්. අපි website එක හදද්දී අපිට අවශ්‍ය විදිහට manually pixel ගාන දෙන එක තමයි වැදගත් වෙන්නේ. නැත්නම් rem ගාන දෙන එක තමයි වැදගත් වෙන්නේ. ඊළඟට මෙන්න මේ option දෙකත් enable කරන්න. මේ option දෙකත් enable කරන්න. ඊළඟට dynamic data යටතේ render dynamic text on canvas කියන එක enable කරලා save settings කියන එක දෙන්න. ඉතින් මේ දේවල් ඔයා හැම පාරම කරන්න යන්න එපා. ඔතෙන් website එකක් හදද්දී blueprint site එකක් විදිහට ඒක website එක මේ විදිහට හදන්න. ඊට පස්සේ ඔයා ඔතෙන් website එක හදන්න යද්දී මේකේ copy එකක් අරගන්න. මම blueprint site එකක් කරන්නේ කොහොමද කියලා මෙන්න මේ වීඩියෝ එකේදී කතා කරා. cadence blocks වලට අදාළව ඒ විදිහටම bricks එකටත් එකක් හදාගන්න. එතකොට website හදන පාට මේවා වෙනස් කරන්න අවශ්‍ය නැහැ. ඉතින් මේවා අදාළ වෙන්නේ ඔයා websites නිතරම හදන ගෙන්න. ඔයගේ එක website එකයි තියෙන්නේ. ඔයගේ personal website එකක්, ඔයගේ company එකට ඔයාම website එක හදන වෙන්න පුළුවන්. එතකොට එක website එකයිනේ තියෙන්නේ. එහෙම වුණොත් මේක එකපාරක් කරාම ඇති. ඊළඟට performance කියන tab එකට ඇවිල්ලා ඔයාට පුළුවන් ඕන Google fonts disable කරන්න. එහෙම වුණොත් ඔයාට පුළුවන් manually මෙතන custom fonts යටතට ඇවිල්ලා fonts upload කරන්න. ඉතින් මේකත් performance improve කරගන්න option එකක් වෙන්න පුළුවන්. දැන්ට මම ඒක disable කරන්න නැතුව තියෙනවා. ඔයාට ඉදිරියේදී ඕන නම් පුළුවන් Google fonts disable කරලා manually upload කරන්න. ඊළඟට jQuery migrate කියන එක disable කරන්න. add element id and class as needs කියන එකත් enable කරන්න. අනිකුත් දේවල් මේ විදිහටම තියන්න. CSS sheet එක external file කියන එකට මාරු කරන්න අමතක කරන්න එපා. ඊට පස්සේ save settings දෙන්න. ඊළඟට maintenance mode එකක් තියෙනවා. ඔයාට website එක හදනකම් maintenance mode එකක් තියන්න පුළුවන්. ඊළඟට API code සහ custom code එකකට අපිට options තියෙනවා. ඒ දේවල් වෙනස් කරන්න අවශ්‍ය නැහැ. save settings දෙන්න. ඒ settings ටික change කරලා. දැන් අපි bricks build එකේ backend එකේ settings වෙනස් කරන් තියන්නේ. දැන් අපි theme styles වලට යමු. ඒකට ඔයාලට පුළුවන් අලුතෙන් page එකක් හදලා එහෙමත් යන්න. නැත්නම් පුළුවන් templates වලට ඇවිල්ලා මෙතන import template කියන එක උඩ click කරන්න. මොකද මම template එක ලෑස්ති කරා එකට. මම description එකේ link එකක් දාලා තියන්නම්. ඒකෙන් ඔයාලට මේ file එක download කරගන්න පුළුවන්. choose files කියන එකට යන්න. ගිහලා download කරගත්ත file එක දීලා import template කියන එක දෙන්න. ඊට පස්සේ edit with bricks කියන එක උඩ click කරන්න. එතකොට ආව bricks edit එකට මේ විදිහට අරගෙන එනවා. ඔයාලට මේකේ තියෙන දේවල් කියවන්න ලේසි වෙන මම මේක zoom කරලා තියෙන page එක මම පොඩ්ඩක් zoom out කරනවා දැන්. එතකොට ඔයාලට කොහොමද look එක කියලා හරිය අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මේ විදිහට තමයි default වෙන්නේ. මම ආයෙ පොඩ්ඩක් zoom කරනවා. එන්න settings වලට. ඊට පස්සේ theme styles වලට එන්න. අපිට bricks build එක පාවිච්චි කරද්දී theme style කියලා option එකක් තියෙනවා. මේකෙන් අපිට අවස්ථාව හම්බ වෙනවා website එකේ look එක නැත්නම් use කරලා තියෙන colors, fonts වගේ දේවල් එක තැනකින් change කරන්න. example එකක් විදිහට අපි හිතමු ඔයාට එක page එකකට විතරක් වෙනම style එකක් කරන්න ඕනේ. එහෙම නැත්නම් එක කාලයකට විතරක් වෙනම style එකක් website එකේ තියන්න ඕනේ. එහෙම වුණොත් මේ option එක useful වෙනවා. නැත්නම් ගොඩක් වෙලාවට 99%ම එක style එකක් create කරාම ඉතින් පස්සේ ඔයාට ආයෙ මෙතනට එන්න අවශ්‍ය නැහැ. ඉතින් මෙතන plus icon එකට click කරන්න. ඊට පස්සේ මේකට නමක් දෙන්න. අපිට පුළුවන් global styles වගේ නමක් දෙන්න. ඊට පස්සේ create කියන එක දෙන්න. එතකොට අපි දැන් එක style එකක් හදලා තියෙන්නේ අපේ website එකට. ඊට පස්සේ conditions කියන එකට ඇවිල්ලා මෙතනින් entire website කියන එක දෙන්න. මොකද මේ global style එක අපි මුළු website එකටම අයිති වෙන්න ඕනේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් typography, pop-up, section, container මේ විදිහට හැම element එකකටම වගේ styles අපිට මෙතනින් වෙනස් කරන්න පුළුවන්.
ඒ කියන්නේ අපි අලුතෙන් බටන් එකක් ඇඩ් කරොත් බටන් එකේ ස්ටයිල් එක මොකක්ද? හෙඩින් එකක් ඇඩ් කරොත් හෙඩින් එකේ ස්ටයිල් එක මොකක්ද? මේවා අපිට මෙතනින් තීරණය කරන්න පුළුවන්. නමුත් හැම එලිමන්ට් එකකටම එහෙම ස්ටයිල් සෙට් කරන්න අවශ්‍ය නැහැ. මෙතන කන්ඩිෂන් එක ඇඩ් කරා. ඊට පස්සේ ජෙනරල් එකකින් ඔයාලට ඕන පුළුවන් සයිට් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක වගේ දේවල් වෙනස් කරන්න. එක්සැම්පල් එකක් විදිහට මේක අපි හිතමු ඩාර්ක් වෙබ්සයිට් එකක් කියලා. එහෙනම් ඔයාලට පුළුවන් මෙතනින් සයිට් බෑග්ග්‍රවුන්ඩ් එක චේන්ජ් කරන්න. මේකේ 90%ක්ම අපි ගොඩක් වෙලාවට ලයිට් වෙබ්සයිට් නම් හදන්නේ මේක චේන්ජ් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. වැදගත් දෙයක් තියෙනවා ඒ තමයි ටයිපෝග්‍රැෆි යටතේ. ටයිපෝග්‍රැෆි කියන එකට එන්න. ආවහම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් 62.5 කියලා තියෙනවා. මේකෙන් අපිට රෙම් යූස් කරද්දී 10න් බෙදලා අරගන්න පුළුවන්. එක්සැම්පල් එක විදිහට 20 පික්සල් නම් 2 කියලා අරගන්න පුළුවන්. මම රෙම් M ගැන වීඩියෝ එකක් කරා. මම මෙතනින් දාන්නම් ඒක අනිවාර්යයෙන්ම බලන්න. ඔයා රෙම් පාවිච්චි කරන්න පටන් ගන්නවා නම් විශේෂයෙන්ම බ්‍රික්ස් බිල්ඩ් එකත් එක්ක ගොඩක් ලේසියෙන් අපිට රෙම් යූස් කරන්න පුළුවන්. මුලින්ම බොඩි කියන එකට ඇවිල්ලා ඔයාට පුළුවන් මොකක්ද වගේ බොඩි ෆොන්ට් සයිස් එක කියලා දෙන්න. ගොඩක් වෙලාවට මම 16 පික්සල් තමයි යූස් කරන්නේ. එනම් 1.6 රෙම් කියලා දෙනවා. ඔයාට ඕන මේක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ all headings වලට ඇවිල්ලා ඔයාට පුළුවන් මෙතනින් මොකක්ද වගේ header font එක. ඒ කියන්නේ headings වල use කරන font එක. අපි හිතමු poppins තමයි ඔයා heading එකට use කරන්නේ. මම මේ විදිහට ඒක වෙනස් කරනවා. ඊළඟට body එකට ඇවිල්ලා ඔයාට පුළුවන් මෙතනින් මොකද්ද body font එක කියලා කියන්න. අපි හිතමු මේකෙදී poppinsම තමයි අපි normal ටෙක්ස්ට් වලටත් යූස් කරන්න නැත්නම් පැරග්‍රාෆ් වලටත් යූස් කරන්න කියලා. ඊළඟට ඔයාලට H1 එකේ ඉඳන් H6 එකට වෙනකන් ඉන්ඩිවිජුවලි හැම හෙඩින් එකකටම ස්ටයිල් වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ෆොන්ට් සයිස් එක වෙනස් කරන්න පුළුවන්. ඒකේ weight එක මේ හැම දෙයක්ම H1 to H6 වෙනස් කරන්න පුළුවන්. මම personally මේ විදිහට වෙනස් කරන්නේ නැහැ. නමුත් ඔයාලට ඕන නම් ඒක කරන්න පුළුවන්. ඊළඟට වැදගත් දෙයක් තමයි element sections කියන්නේ. මෙතනින් අපිට පුළුවන් section එකේ padding ලබා දෙන්න. අපි වෙබ්සයිට් එකක් ගත්තාම ඒකේ පැඩිංස් තියෙනවා හැම සෙක්ෂන් එකකටම. එක්සැම්පල් එක විදිහට මෙතන ඔයාලට දකුණු පැත්තේ බලා ගන්න පුළුවන් සෙක්ෂන්ස් 3ක් තමයි තියෙන්නේ. ඒ සෙක්ෂන්ස් 3 ඇතුලේ තමයි අපේ වෙබ්සයිට් එකේ කන්ටෙන්ට් ඇඩ් වෙලා තියෙන්නේ. අපි අලුතෙන් පේජ් එකට මොකක් හරි ඇඩ් කරනවා නම් සෙක්ෂන් එකක් ඇඩ් කළා ඒක ඇතුළට තමයි අපේ එලිමන්ට්ස් ටික ඇඩ් කරන්නේ. දැන් ඔයාලට පේනවා මේ එක්සැම්පල් එකේ ඔක්කොම එක කොටේ තියෙන්නේ. ඒකට හේතුව අපි සෙක්ෂන් පැඩින්ග්ස් ඇඩ් කරලා නැහැ. ඒ කියන්නේ සෙක්ෂන්ස් අතර ස්පේසින් අපි ඇඩ් කරලා නැහැ. මම ආයෙත් එනවා settings වලට. ඊට පස්සේ theme styles element section කියන එකට එන්න. ඉතින් මම කලින් කිව්වා වගේ මේවා එකපාරයි ඔයා වෙබ්සයිට් එකේ කරන්න ඕනේ. ආයෙ වෙනස් කරන්න ඕනේ නැහැ. section අතේ පොඩ්ඩක් පහළට ආවම padding කියලා option එකක් තියෙනවා. මේ මෙතනින් තමයි අපි sections අතර spacing add කරන්නේ. මුලින්ම අපි වම් පැත්තේ දකුණු පැත්තේ padding එක add කරමු. මම දෙනවා 4 rem කියලා pixel 40ක් වෙන්න. දෙපැත්තටම මම මේ විදිහට දෙනවා. එතකොට ඔයාලට පේනවා මේ විදිහට ස්පේසින් එකක් ඇඩ් වුණා වම් පැත්තේ දකුණු පැත්තේ. නැත්තම් ඔක්කොම කෙරවල එජ් එකටම ගිහිල්ලා තිබ්බේ. මම හිතනවා ඔයාලට මේක අඩ් කරද්දිම ඒක කරන්නේ ඇයි කියන ගැන අයිඩියා එකක් එනවා ඇති. ඊළඟට මෙයා මොබයිල් රෙස්පොන්සිව් වෙන්නත් ඕනේ. මෙතනින් අපිට බලා ගන්න පුළුවන් මොබයිල් ලෑන්ඩ්ස්කේප් ටැබ්ලට් සහ ඩෙස්ක්ටොප් වීව්ස් ටික. මම යනවා ටැබ්ලට් වීව් එකට. ටැබ්ලට් වීව් එකේදීත් වම් පැත්තට දකුණු පැත්තට සෙක්ෂන් එකක ඒ පැඩින් එක ඇති. ඊළඟට මම යනවා මොබයිල් ලෑන්ඩ්ස්කේප් මෝඩ් එකට. මේකෙදි මම මේක පික්සල් 32කට අඩු කරනවා. 3.2 රෙම් වම් පැත්තේ දකුණු පැත්තේ. මොබයිල් වීව් එකේදී මම හිතනවා ඒ පැඩින් එක ඇති. එහෙනම් ඒක තමයි වම් පැත්තට දකුණු පැත්තට එන්න ඕනේ. ඊළඟට টොප් සහ බොටම්. ඒ කියන්නේ සෙක්ෂන් එකේ උඩටයි යටටයි තෙන්න ඕනේ පැඩින්ග්ස්. එතකොට තමයි මේවා මේ විදිහට එක කුඩේ නැතුව ස්පේසින් ඇඩ් වෙන්නේ. එකින් එක සෙක්ෂන් එක අතර. ඩෙස්ක්ටොප් එකේදී මට 88ක් ඕනේ පික්සල්. මම දෙනවා 8.8 රෙම් කියලා උඩටයි පහළටයි. එතකොට පේනවා ලස්සනට අපිට එක එක සෙක්ෂන් එක අතර ස්පේසින් එක ඇඩ් වුණා. ඊළඟට ටැබ්ලට් මෝඩ් එකට ගියාම අපිට ඕන පොඩ්ඩක් ඒක අඩු කරගන්න පුළුවන් 88 වෙනුවට 72 වලට. ඊළඟට මොබයිල් view එකට ගියාම තව ටිකක් මම අඩු කරගන්නවා 64 පික්සල්. නැත්නම් 6.4 rem. ඔව් මට මේ විදිය හොඳයි sections අතර padding එක. මම ආයෙත් යනවා desktop view එකට. ඊළඟට ඔයාලා එන්න ඕන දේ තමයි element content කියන එකට. මෙතෙන් තමයි අපේ වෙබ්සයිට් එකේ content width එක අපි කියන්නේ. ඔයාලා දන්නවා වෙබ්සයිට් එකක් වුණාම ඒකේ content width එකක් තියෙනවා. ඒ කියන්නේ content පටන් ගන්න තැන සහ අවසන් වෙන තැන. දැන් WPSinhala වෙබ්සයිට් එකේ ගත්තොත් මේ logo එක පටන් ගන්න තැනයි මේ button එක ඉවර වෙන තැන. දැන් මෙතන නම් text එක පටන් ගන්න තැනයි මෙතන ඉවර වෙන තැන. මේක ඇතුලේ තමයි වෙබ්සයිට් එකේ හැම content එකක්ම තියෙන්නේ. ඒකට කියනවා content width එක කියලා. ඒක අපි මෙතනට ලබා දෙන්න ඕනි. element container කියන එකේ මෙන්න මෙතනට. සාමාන්‍යයෙන් 1140 1216 1366 වගේ sizes තමයි මම desktop වලට පාවිච්චි කරන්නේ. මෙතනදී මම 1216 දෙනවා. 1216 මම RAM වලින් දෙනවා 121.6යි කියලා මෙන්න මේ විදිහට. දැන් අපි front end එකට ඇවිල්ලා refresh කරොත් අපේ website එකේ width එක pixel 1216 බවට පත් වෙලා තියෙනවා. ඊළඟට අපි colors වලට එමු. මම මෙතන colors ටිකක් දීලා තියෙනවා. මේක මම පළවෙනි box එක උඩ click කරලා
ස්ටයිල් වලට ඇවිල්ලා බෑග්ග්‍රවුන්ඩ් යටතේ මම කලර් එක උඩ ක්ලික් කරනවා. එතකොට ඩිෆෝල්ට්ම මේ විදිහට කලර්ස් කිහිපයක් එනවා බ්‍රික්ස් බිල්ඩ් එකේදී. නමුත් අපිට පුළුවන් අපේම කලර් පැලට් එකක් හදන්න ඒක රෙකමන්ඩ් කරනවා. ඒකට මෙන්න මේ ප්ලස් අයිකන් එකට ක්ලික් කරන්න. zoom කරන්න ටික ක්ලික් කළා මේ කලර් පැලට් එකට නමක් දෙන්න. අපි තියමු global color palette කියලා. මම global colors කියලා දීලා create කියන එකට ක්ලික් කරනවා. ඊට පස්සේ ආයෙත් මේ drop down එකට ක්ලික් කරලා global colors කියන එකට එන්න. ඇවිල්ලා මෙතන edit color palette කියන එක දීලා මෙන්න මේ switch එක on කරන්න. එතකොට අපි ඔන්ලාක කලර්ස් උඩ ක්ලික් කරොත් මේ පැලට් එක තමයි ඩිෆෝල්ට්ම පෙන්වන්නේ. ඊට පස්සේ සේව් දෙන්න. දැන් ඔයාලට කලර්ස් ඇඩ් කරගෙන යන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි හිතමු ඔයාලට මේ විදිහට කොළ පාටක් වගේ ඕනි කියලා. එහෙනම් ඒ අදාළ කලර් එක මෙතනින් ඔයාලට තෝරලා අරගන්නත් පුළුවන්. නමුත් ලේසිම දේ තමයි hex code එකක් විදිහට මෙතනට ඇඩ් කරන එක. මේ විදිහට ඇඩ් කරලා සේව් කියන එක දෙන්න. එතකොට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒක අපේ පැලට් එකට ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට දෙවෙනි කලර් එකක් ඇඩ් කරන්න ඕන නම් ආයෙත් අලුත් කෝඩ් එකක් අරගෙන ඔයාලට මෙතනට පේස්ට් කරන්න පුළුවන්. නැත්නම් මෙතනින් එක චේන්ජ් කරන්නත් පුළුවන්. කලින් වගේම අපි කරන්නේ කලර් එක අරගෙන කොපි කරන එක. මේ විදිහට මම ඒ කලර් එකත් පේස්ට් කරලා එන්ටර් දෙනවා. එක හැෂ්ටැග් එකයි ඕනේ. ඊට පස්සේ සේව්. මේ විදිහට ඔයා කලර්ස් ටිකක් ඇඩ් කරගන්න ඕනේ. මම සාමාන්‍යයෙන් රෙකමන්ඩ් කරනවා මේ විදිහට කලර්ස් 6ක් ඇඩ් කරගන්න. පළවෙනි එක accent color එක, දෙවෙනි එක accent all color එක. මේව නම් කරන්නත් පුළුවන්. නම් කරන්න මෙන්න මේ අයිකන් එකට ක්ලික් කරන්න. edit කියන. ඊට පස්සේ පළවෙනි කලර් එකට ආවා. pencil අයිකන් එකට ක්ලික් කරා. අපි දෙමු accent කියලා. ඊට පස්සේ දෙවෙනි කලර් එක මේකට ක්ලික් කරලා pencil අයිකන් එකට ක්ලික් කරා. accent all color එක. ඒ කියන්නේ අපි බටන් එකක් නම් normal බටන් එක accent color එක බටන් එකට mouse එක hover කරද්දි mouse එකෙන් දෙවෙනි කලර් එකට change වෙන්න ඕනේ. හරි. ඇත්තටම අපිට මේ element එක select කරලා තියෙන නිසා colors change වෙනවා. මම ආයෙත් ඇවිල්ලා පළවෙනි box එක select කරා. ඒකට එන්න ඕනේ පළවෙනි color එක. දෙවෙනි box එක select කරා. ඒකේ background එකට ආවා දෙවෙනි color එක. ඊළඟට තුන්වෙනි එකට ආවා background. අපිට පුළුවන් අලුත් color එකක් ලබා දෙන්න. මේ විදිහට ඊට පස්සේ save කියන එක දෙන්න. ඊට පස්සේ ඊළඟ color එක ඔයගේ hex code එක මෙතනට add කරා save දුන්නා. ඊළඟ color එක විදිහට accent color එකෙන් පොඩි tint එකක් ලබා දෙන්නේ background වලට වගේ use කරන්න. ඒ code එක මේ විදිහට add කරා save කියන එක ලබා දුන්නා. ඊළඟට අන්තිමට මට ඕනේ සුදු පාට F ඒවා 6ක්. ඊට පස්සේ save කියන එක ලබා දුන්නා. දැන් ආයෙත් මම එනවා list view එකට. අපිට accent color එක තියෙනවා, accent all color එක තියෙනවා. මේ තුන්වෙනියට තියෙන color එක තමයි අපි headings වලට පාවිච්චි කරන්නේ. මම එනවා edit කියන එකට heading color කියලා මම දෙනවා. ඊළඟට තියෙන color එක text color එක. ඊළඟට පස්වෙනියට තියෙන එක light background වලට වගේ use කරන්නේ. light BG කියලා මම දෙනවා. ඊළඟට අන්තිම color එක white. හරි. එතකොට මේක තමයි අපේ color palette එක. අපිට කැමති වෙලාවක ඇවිල්ලා මේ colors වෙනස් කරන්න add කරන්න පුළුවන්. example එකකට දැන් මේ heading එක මට ඕන නම් වෙනස් කරන්න typography color icon එකට click කරාම අර color palette එක අපිට මෙතන බලා ගන්න පුළුවන්. blue මේ විදිහට කැමති color එකකට අපිට වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මේ color palette එකට අලුතෙන් color එකක් add කරන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙතනට ඇවිල්ලා අලුත් color code එක add කරලා save කියන එක ලබා දෙන්න. ඒ වගේම දැන් ඔයාලට පුළුවන් settings, theme style කියන එකට ඇවිල්ලා typography, body කියන තැනට ඇවිල්ලා මොකක්ද ඔයාගේ body font color කියලා මෙතනින් select කරන්න පුළුවන්. මෙන්න මේක තමයි මට body font එකට ඕනේ. ඊළඟට headings වලට මට ඕනේ මෙන්න මේ color එක. heading color කියලා අපි දුන්න නම තියෙන color එක. එතකොට ඒ අනුව අපේ වෙබ්සයිට් එකේ text headings අපේ color palette එකේ අදාළ color එක තෝරගන්නවා display කරන්න. ඒ වගේම අපි buttons වලට આવොත් එහෙම buttons උත් ඒ විදිහට අපිට වෙනස් කරගන්න පුළුවන්. නමුත් මම buttons උත් මෙතනින් වෙනස් කරන්නේ නැහැ. classes පාවිච්චි කරලා අපි page එක හදාගෙන යද්දී අපේ design එක අනුව button වෙනස් කරගන්නවා. ඉතින් bricks build එක අලුතෙන් install කරාම මෙන්න මේ settings ටික තමයි මම මුලින්ම කරන්නේ. back end එකට ගිහිල්ලා අර අපි කලින් කරපු settings ටික කරලා මේ විදිහට theme style එකේ මම දැන් කරපු විදිහට values change කරගන්නවා. ඊට පස්සේ මට අලුතෙන් website එක හදන්න ඕන නම් මම මේ copy එකක් අරගෙන website එක හදන්න පටන් ගන්නවා. අවශ්‍ය අපි හදන website එකට අනුව අපේ font family එක මොකක්ද, අපේ color palette එක මොකක්ද කියලා ඒ වලට තීරණය කරනවා. මෙතනදී අපිට starting point එකක් හම්බ වෙනවා. මොකද element වලදී වගේ නෙමෙයි අපිට පොඩි settings කිහිපයක් තියෙනවා manually හදාගන්න. මේ විදිහට අපි ඒවා එකපාර setup කරලා තියෙන එකෙන් අලුත් website එක හදන්න යද්දී අපිට තියෙන්නේ අදාළ font family එක, අදාළ colors වගේ දේවල් වෙනස් කරන එක විතරයි. ඉතින් මම ඉස්සරහට bricks කියන tutorials කිහිපයක් අරන් එන්නම්. ඔයාලා මේක ගන්න හිතන් ඉන්නවනම් 15 වෙනිදාට කලින් ගන්න පුළුවන් නම් ඔයාලට මුදල් ඉතුරු කරගන්නත් පුළුවන්. එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු.